වසර 20කට වැඩි කාලයක් මෝටර රථ ක්ෂේත්‍රයේ සේවා සපයන්නෙකු විදිහට අවුරුදු 17කට ආසන්න කාල සීමාවක මෝටර රථ ක්ෂේත්‍රයේ කාර්මිකයින්ට ඒ වගේම මේ ක්ෂේත්‍රයට එකතු වෙන ආධුනිකයින්ට දැනුම ලබා දුන්න ගුරුවරයෙක් විදිහට අපි මෙතෙක් කාලයක් ආපු ගමනේ අඩුපාඩු විශාල ප්‍රමාණයක් මම දැක්කා. ඒක අපට මේ අධ්‍යාපනය ලබා ගන්න පවතින ක්‍රමවේදයේ දුර්ලතාවය අඩුවක් විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රමවේදය ඇතුලේ පවතින කටුක අධ්‍යක්ෂින් ප්‍රමාණය අවම කරගෙන අපේ අනාගත පරම්පරාවට මේ නවීන මෝටර රථ තාක්ෂණය බොහොම පහසුවෙන් ඉතාම සුමට විදියට තමන්ට එකතු කරගන්න පුළුවන් ක්‍රමවේදයක් සම්පාදනය කරන්න සෑහෙන කාලයක් මම සැලසුම් සකස් කරා. ඉතින් මේ වෙනකොට ඒ සමස්ත සැලැස්ම මල්පල ගැන්විලා අවසానයි. මම වෘත්තීය දැනුම එකතු කරගත්තේ බොහොම සාම්ප්‍රදායික ක්‍රමයකට. ඒ ක්‍රමය හුඟක් කටුකයි. නමුත් ඉන් එහාට ගිහිල්ලා අපට ඔන්ලයින් এডুকেෂන් සිස්ටම් එකක් කරහා මේක එකතු කරගන්න පුළුවන් නම් මං හිතනවා ඒක අපේ තරුණ පරම්පරාවට හුඟක් වටින දෙයක් වෙයි. මොකද උදාහරණයක් විදිහට රැකියාවක් කරන කෙනෙකුට තමන්ගේ නිවාඩු දවසක් වැය කරලා පාඨමාලාවක් හදාරනවා කියන්නේ තරමක් අපහසු කාරණයක්. ඉතින් gedara Facebook එක පාවිච්චි කරලා ෆෝන් එකත් එක්ක ඉන්න කාලය ගත කරලා නිදහසේ නිදා ගන්න යන වෙලාවෙන් පුංචි කාලයක් ගත කරලා ඔන්ලයින් এডুকেෂන් සිස්ටම් එකක් එක්ක එකතු වෙලා තමන්ගේ වෘත්තීය දැනුම වර්ධනය කරගන්න අවස්ථාවක් තියෙනවා නම් අන්න ඒක මම සලකනවා ලොකු සහයක් විදියට ඒ දැනුම ඉලක්ක කරන පිරිසට ලබා දෙන්න පුළුවන්. සාම්ප්‍රදායික වෘත්ති අධ්‍යාපනය කියන්නේ සම්පූර්ණයෙන්ම අපේ තරුණ පරම්පරාවගේ කාලය කඩමීමක්. මේ ක්ෂේත්‍රයේ ඉන්න අනිත් අය වගේම මමත් ඒකක් ඉඳලා තියෙනවා. ඉතින් මේකට විසඳුමක් විදිහට තමයි මම සැලසුම් කරේ ඔන්ලයින් এডুকেෂන් සිස්ටම් එකක් මේ වෘත්තීය අධ්‍යාපන ක්ෂේත්‍රයට ඩිසයින් කරලා දුන්නොත් අන්න එතනින් අපේ තරුණ පරම්පරාවට ඉතාම අඩු කාලයක් තුල තමන්ගේ වෘත්තීය නිපුණත්වය ගොඩනගා ගන්න අවශ්‍ය සහය තුල සකස් කරන්න පුළුවන් වෙයි කියලා. මේක තුල ලැබෙන තවත් අතුරුඵලයක් තියෙනවා. කොළඹට විතරක් කේන්ද්‍ර වුණු මේ නවීන තාක්ෂණය කියන කොටස අපේ ඈත පළාත්වල ගම් නියම් ගම්වල තරාතිරමක් නැතුව ඕනෑම කෙනෙකුට අධ්‍යයනය කරන්න පුළුවන් පහසුව සැලසෙයි. මේ හරහා අපේ තරුණ පරම්පරාවට තමන්ගේ අවශ්‍යතාවය ඉලක්කය අනුව ඕනෑම වෘත්තීය ක්ෂේත්‍රයක් ඉතාම පහසුවෙන් අඩු කාලයකින් අධ්‍යයනය කරලා තමන්ගේ වෘත්තීය ගමන ආරම්භ කරන්න අවශ්‍ය කරන ඉඩහසර බොහොම පහසුවෙන් මේක ඇතුලේ සකස් වෙනවා. ඔන්ලයින් এডুকেෂන් ගැන මෙහෙම කතා කරනකොට කෙනෙකුට ගැටලුවක් එන්න පුළුවන්. මේකෙදි ඉගෙන ගන්න අයට ප්‍රැක්ටිකල්ස් දෙන්නේ කොහොමද කියලා. ඒකට පැහැදිලි විසඳුමක් අපි මේක ඇතුලේ දීලා තියෙනවා. ඉතින් ඒ ගැන තොරතුරු දැනගන්න කතා කරන්න අපට අපි ඔබට ඒ ගැන පැහැදිලි උත්තරයක් දෙන්න. වෘත්තීය අධ්‍යාපනය වෙනුවෙන් ඔන්ලයින් এডুকেෂන් සයිට් එකක් විදියට ලංකාවේ ඉන්ට්‍රොඩියුස් වෙන පළවෙනි වෙබ්සයිට් එක www.edu.hbl.lk විසිට් කරන සයිට් එක ෆ්‍රී කෝසස් ඔබලන්ට සෑහෙන ප්‍රමාණයක් දීලා තිනෝ නොමිලේ හදාරන්න පුළුවන්. එතනින් එහාට දැනුම අවශ්‍ය නම් පොඩි ආයෝජනයකින් හැදෑරිය හැකි පාඨමාලා සෑහෙන ප්‍රමාණයක් සයිට් එක ඇතුළේ අන්තර්ගතයි. විසිට් කරලා බලන්න එක වතාවක් www.edu.hbl.lk.